අම්මෝ දැන් රෑ තිස්සේ එන්නෙත් අසාමාන්‍ය කටහඬනේ අප්පා. Crazy crazy boy. ඔයි oh my god. මටත් පොඩ්ඩක් ගිහිල්ලා අසාම්‍යයක් එක්ක සෙල්ෆියක් ගහලා පොඩ්ඩක් කතා කරන්න තිබ්බනම් කොච්චර දෙයක්ද නේද? තාත්ති මගේ අලුත් සින්දුව ලස්සනයිද? Crazy crazy boy oh my god එක. නියමයි නියමයි මගේ දුවේ. ඔහොමම දිගටම කරන් යන්න ඕනේ. Good job, good job. Thank you so much තාත්ති. මගේ දුව දක්ෂයි කියලා මම දන්නවා. මම විතරක් නෙමෙයි අපි හැමෝම දන්නවා. දැන් ඔයා ලොකු තරුවක්. ඔව් දැන් මං ලෝකෙම දන්න තරුවක්. ඒකනේ ඒකනේ මම කිව්වේ. තාත්ති නිසා තමයි මට මේ හැම දෙයක්ම හම්බුනේ. ආ කිරිබට්ටෝ කොහොමද? කාලෙකින් දැක්කේ. ඒකනේ ඒකනේ බං කොහොමද ඉතින්? ආ මේ ඒක නෙවෙයි මං උඹට කියන්නමයි හිටියේ. මේ ඉරිදට මියුසිකල් ෂෝ එකක් තියෙනවා. ඒකට මේ අසාම්‍ය අක්කත් එනවා කියන්නේ. අඩෝ ඇත්තද බං? අපි දෙන්නත් යන්ද? ආහා බං අපි දෙන්නත් යන් එහෙනම්. එහෙනම් ඉරිදට සෙට් වෙමු හොඳේ. ඊයේ නම් මරු දවස නේද බං? ඔව් ඈ ඊයේ නම් සුපිරි. අපි ආයෙත් දවසක අසාම්‍ය අක්කත් එක්ක සෙට් වෙමුකෝ සින්දුවක් කියලා නටන්න. හරි හරි බං අනිවාර්යෙන්ම. එහෙනම් මම යනවා අදට බායි. සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න මගේ යාළුවනේ..